රින් වෙළඳපොලේ අඩුම මිලකට රුපියල් 199යි. ආයුබෝවන් ඔබ එක්වන්නේ අද දින දහවල් 12 මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙතයි. තවත් ඇමතිවරු 9ක් ජනපති ඉදිරියේ දියුරුම් දෙයි. නිදහස් පක්ෂයේ නිමල් සිරිපාලටත් සමගි ජන බලවේගයේ හරින්ට සහ මනූෂටත් අමාත්‍ය දුර. තනතුරු බාර ගැනීම පක්ෂයේ ප්‍රතිපත්තිය නොවේ. අමාත්‍ය දුරයක් බාරගත් දෙදෙනාට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගන්නා බව සමගි ජන බලවේගය කියයි. මන්ත්‍රී අමරකීර්ති අතුකෝරළ ඝාතනයේ තවත් ප්‍රධාන සැකකරුවෙකු නෙට්ටඹුවේදී අත්අඩංගුවට. 9 වෙනිදා සිද්ධියට මන්ත්‍රී ඉන්දිකගෙන් සහ පවිත්‍රාගෙන් CID පැය 5ක් ප්‍රශ්න කරයි. ඉන්ධන ගන්න අද දිගු පෝලිම් තැන තැන විරෝධතා. ගෑස් බෙදා හැරීමේ ගැටලු ගැන විමසන්න ලීට්‍රෝ සමාගම කෝප් කමිටුව හමුවට කැඳවයි. ෆිච් රේටිංස් ශ්‍රී ලංකාවේ ණය ශ්‍රේණිගත කිරීමෙන් තවත් අධීරක් පහත හෙලයි. IMF තාක්ෂණික සාකච්ඡා මේ 24 අවසන්. සර්වපාක්ෂික ආණ්ඩුවේහි නව කැබිනට් අමාත්‍යවරුන් 9 දෙනෙකු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ අද දිවුරුම් දුන්නා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමගි ජන බලවේගය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආණ්ඩුවෙන් ඉවත්ව ස්වාධීන වූ දේශපාලන පක්ෂ සහ කණ්ඩායම් නියෝජනය කරමින් මන්ත්‍රීවරුන් මෙම අමාත්‍ය ධුර භාරගෙන තිබෙනවා. ඒ අනුව ජනපති සහ අගමැති හැර මේ දක්වා පත් කර ඇති කැබිනට් අමාත්‍යවරුන් ගණන 13ක් වෙනවා. නව කැබිනට් අමාත්‍යවරුන් දිවුරුම් දීම අද පෙරවරුවේ සිදු වුණේ කොටුව ජනාධිපති මන්දිරයේදී. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරමින් නිමල් සිරිපාල්ද සිල්වා මහතා වරාය නාවික සහ ගුවන් සේවා අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන්නා. සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා දිවුරුම් දුන්නේ සංචාරක සහ ඉඩම් අමාත්‍යවරයා ලෙසයි. එමෙන්ම සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝෂ් නානායක්කාර මහතා කම්කරු සහ විදේශ රැකියා අමාත්‍යවරයා ලෙස පත් කෙරුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී කෙහෙලි රමකුඇල්ල මහතා සෞඛ්‍ය අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන්නා. එමෙන්ම පොදුජන පෙරමුණේ මන්ත්‍රී රමේෂ් පතිරණ මහතා දිවුරුම් දුන්නේ වැවිලි කර්මාන්ත අමාත්‍යවරයා ලෙසයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණින් ඉවත්ව ස්වාධීන වූ සුසිල් ප්‍රේමජයන්ත් මහතා අධ්‍යාපන අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන්නා. එමෙන්ම ආණ්ඩුවෙන් ඉවත්ව ස්වාධීන වූ ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා දිවුරුම් දුන්නේ අධිකරණ බන්ධනාගාර කටයුතු සහ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ අමාත්‍යවරයා ලෙසයි. ආණ්ඩුවෙන් ඉවත්ව ස්වාධීන වූ පොදුජන පෙරමුණු කණ්ඩායමේ මන්ත්‍රීවරයෙකු වන නලින් ප්‍රනන්දු මහතා වෙළඳ වාණිජ්‍ය සහ ආහාර සුරක්ෂිතතා අමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන්නා. එමෙන්ම ආණ්ඩුවෙන් ඉවත්ව ස්වාධීන වූ දේශපාලන පක්ෂ 10 නියෝජනය කරන ටිරන් අනස් මහතා දිවුරුම් දුන්නේ මහජන ආරක්ෂක අමාත්‍යවරයා ලෙසයි. ඒ අනුව රනිල් වික්‍රමසිංහ මහතා අග්‍රාමාත්‍ය ධුරයේ දියුරුම් දීමෙන් අනතුරුව මේ දක්වා ජනපති සහ අගමැති හැර කැබිනට් අමාත්‍යවරුන් 13 දෙනෙකු පත් කර තිබෙනවා. අමාත්‍ය දුර බහර ගනිමින් ආණ්ඩුවට එක් වූ සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන හරින් ප්‍රනාන්දු සහ මනෝෂ් නානායක්කරන් මහතුරුන්ට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගන්නා බව සමගි ජන බලවේගය පවසනවා. විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියල්ල මහතා අද පාර්ලිමේන්තුවේදී සඳහන් කළේ ආණ්ඩුවේ තනතුරු බහර ගැනීම සමගි ජන සන්ධානයේ ප්‍රතිපත්තිය නොවන බවයි. මේ අතර පසුගිය 9 වනදා රටේ ඇති වූ සිද්ධිය සම්බන්ධ පාර්ලිමේන්තු කල්තැබීමේ විවාදය අද සිවුවන දිනයටත් පැවැත්වුණා.
පාර්ලිමේන්තු මන්ත්‍රී භෝජනාගාරයෙන් ආහාර ලබා ගැනීම ප්‍රතික්ෂේප කරමින් 20යි 22යි 5යි 19 වෙනි දින ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මන්ත්‍රීවරුන් 53 දෙනෙකුගේ අත්සනින් යුතුව ලිපියක් මා වෙත බාර දී ඇත. එම පිරිස සඳහා මන්ත්‍රී භෝජනාගාරයේ ආහාර ලබා දීම නතර කිරීමට කටයුතු කරන අතර ඒ සම්බන්ධයෙන් ඉදිරි පක්ෂ නායක රැස්වීමකදී සාකච්ඡා කොට එම තීරණය සියලු මන්ත්‍රීවරුන් සඳහා ක්‍රියාත්මක කරනවාද නැද්ද යන්න මෙම ගරු සභාව දැනුවත් කිරීමට කටයුතු කරනු ලැබේ. මේ පාර්ලිමේන්තුවේ කාර්ය මණ්ඩලය ඉන්නවා 900ක්. ඒ 900ටත් එක තමයි ආහාර සපයන්නේ. කතානායකතුමනි ගිහිල්ලා බලන්න භෝජනාගාරයේ මන්ත්‍රීවරු 50ක්වත් මේ ආහාර ගන්නෙ නැහැ. 1200ක් දවසකට පාර්ලිමේන්තුවේ පිටස්තර පුද්ගලයොත් එක්ක ආහාර ගන්නවා. ඊයේ උදෑසන මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙක් ප්‍රකාශයක් කළා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට අඩු මුදලට රුපියල් 121කට ඉන්ධන ලබා දෙනවා කියලා. පාර්ලිමේන්තුව නොමග යව විතරයි මුළු රටම ගිනි තිව්වා. මෙහෙම කවුරු හරි මන්ත්‍රීවරයෙක් අඩු මිලට ඉන්ධන ගහලා තියෙනවා නම් නාරායන පිටින් ඉන්ධන ගහපු මන්ත්‍රීවරු කවුද කියලා කියන්න ඕන. රුපියල් 120 ඩීසල් කතාව සම්බන්ධයෙන් මම යලිත් කියනවා. අපිට ඒ විදිහට ගන්න උවමනාවක් නැහැ. අපි එහෙම අරගෙනත් නැහැ. සහ ඊයේ වෙනකම් මන්ත්‍රීවරු තෙල් ගහ ගන්නකොට මෙහෙම ප්‍රශ්නයක් තිබුණේ නැහැ. වැරදි වැඩක් වැරදි විදිහට කළා හත් පොලේ ගාගෙන මට දොස් කියලා වැඩක් නැහැ. ඒ දේ වැරදි. ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට කොහොම හරි දැනගන්න ලැබුණාද කාට හරි එක මන්ත්‍රීවරයෙකුට හරි අඩු මිලට තෙල් ලැබුණා කියලා? මම කියලා නෑ 120කට මන්ත්‍රීවරු තෙල් ගහගත්තා කියලා. කරු කතානායකතුමනි මෙතෙක්කල් කිසිම මන්ත්‍රීවරයෙක් විශේෂ වරප්‍රසාද යටතේ ඉන්ධන ලබා ගන්න කටයුතු කරලා තිබුණේ නැහැ. නමුත් එදා 9 වෙනිදා වෙච්ච සිද්ධියෙන් පස්සේ මන්ත්‍රීවරුන්ගේ ආරක්ෂාව නිසා පොලිසියට හැකියාවක් නැහැ නීත්‍යානුකූල ඉන්ධන හලෙන් ඉන්ධන ලබා දෙන්න කාටවත්. ඒ නිසා තමයි විශේෂ අවසරයක් ඔබතුමාගේ හරහා හරියේ අපේ කන්දිතල ඇමතුමාට. එතුමා මේක తాවකාලික දින කිහිපයකට අවශ්‍ය මන්ත්‍රීවරුන්ට නීති අනුකූල ක්‍රමවේදයක් අනුගමනය කරලා කටයුතු කරන්න කියලා තමයි උපදෙස් දීලා තියෙන්නේ. මේ පාර්ලිමේන්තුව සතිය තුල විශේෂයෙන්ම කාන්තා මන්ත්‍රීවරු මෙතනට යනකොට පෝලිං වල ඉන්න බෑ. මේ නිසා කරපු කාරණාවක් මිසක් මේක වැරදි අර්ථකථනයක් දීලා මේක සමාජයේ මන්ත්‍රීවරුන්ට විරුද්ධ මතවාදයක් ගොඩනැගෙන්න ඉඩ දෙන්න එපා කියන එක පුතුමාගෙන් ඉල්ලනවා. ඒ සදාචාරය හැදෙනවා නම් හොඳයි රටට ගැලපෙන විදියට. හැබැයි මේ හොරුන්ට හොරු ආරක්ෂා කරන ආණ්ඩුවට ගැලපෙන විදියට මේව හදනවා නම් මේ පාර්ලිමේන්තුවක් ගිරි තිබ්බට කමන්නේ නැහැ මේ නියෝජන මන්ත්‍රීවරයෙක්ට. මොකද මේ ස්ථාවරණියක පොත හැදෙන්න ඕනි ගරු සභානායකතුමනි. මේ රටේ අද මිනිස්සුන්ගේ තියෙන ප්‍රශ්නේ විසඳන්න පුළුවන් විදියට. රනිල් වික්‍රමසිංහ මහත්තයා ඇවිල්ලා මේ දවස් 4 මොනවද කතා කරන්නේ? එතුමා පෞගිය අවුරුදු එකමාර තුල හොරෙන් ආණ්ඩුවට කඩේ ගියා. අපි හිතුවා ආවට පස්සේ ඇවිල්ලා රටට ගැලපෙන දේවල් යෝජනා කරයි මේ දවස් 4 කියලා. ඒවා වෙන්නේ නැහැ. අද වෙන කාරණා කරලා එක එක්කෙනා කඩාගෙන මේ ආණ්ඩුව හදන්න හදනවා. ජාතික ආණ්ඩුව හදන්න හදනවා. ඔබතුමාලාගේ ගෙවල් අපේ ගෙවල් ඉතුරු උනේ යම් මට්ටමක ඔබතුමාලා අපි රටට යමක් කරයි කියලා. හැබැයි එහෙම හිතන්නේ නැහැ ඊළඟට. මේ සියල්ල ගිනි තියයි. හැබැයි අපි කතා අරින්නේ නැහැ මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කොහොමද වරප්‍රසාද ගන්න කියලා. තමුන්නාන්සේ මේ වෙනකොට ගෙවල් දීලා තියෙනවා කොහෙද කියලා කියන්නේ. ඒවා කරන්න එපා. මේ රටේ මිනිස්සුන්ට අද කන්න බොන්න නැහැ. අද විශේෂ දවසක් එනවා මේ වර්තමාන ආණ්ඩුව ශක්තිමත් ඉදිරියට ගෙන යාම සඳහා සමගි ජන බලවේගයේ මන්ත්‍රීවරුත් ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු ඇතුළු ස්වාධීන වෙච්ච මන්ත්‍රීවරුත් එකම සමගියෙන් මේ රට ඉදිරියට ගෙන යාම සඳහා මේ වෙනකොට අමාත්‍ය මණ්ඩලය සමග එකතු වෙලා කියන එක මේ වෙලාවේ මතක් කරන්න කැමතියි. ආණ්ඩුවට එකතු වීම සමගි සද්ධානයේ ප්‍රතිපත්තිය නෙවෙයි. අපි තීරණයක් ගත්තා ආණ්ඩුවට එක්කව වෙන්නේ නැතුව විපක්ෂයේ ඉඳලා ධනාත්මක ප්‍රතිචාරයක් දෙන්න. ඒක අපේ පක්ෂ නායකතුමා දැන්ටමත් අවශ්‍ය ආකාරයට උදව් කිරීමට ස්පිතාල වලට අවශ්‍ය බෙහෙත් ලබා දීමට පොරොන්දු වෙලා තියෙනවා. හැබැයි මේ අස්වෙච්ච අය විපක්ෂ නායකතුමාගේ අවසරය ඇතිව ඒ අයට විරුද්ධව විද්‍යානුකූල පියවර ගන්නවයි කියන එක මේ අවස්ථාවේදී මතක් කරනවා. කෘෂිකර්මාන්තය සඳහා අවශ්‍ය පොහොර නොමැතිවීමෙන් එළඹෙන අගෝස්තු මාසය වන විට ශ්‍රී ලංකාවට ආහාර අර්බුදයකට මුහුණ දීමට සිදුවන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ස්කයි නිවුස් පත්සිවේ සමග සම්මුඛ සාකච්ඡාවකට එක්වෙමින් අග්‍රාමාත්‍යවරයා පැවසුවේ ශ්‍රී ලංකාවට ණය ගෙවීමට නොහැකිවීම සම්බන්ධයෙන් තමා ලැජ්ජාවට පත්වන බවයි. Who is to blame for the current situation? I would say the last administration is to blame. They've run down the economy. We've come to a point where we are bankrupt, which had never happened to Sri Lanka before. We have no dollars, we have no rupees. And if the current administration is to blame, then have we seen enough punishment for them yet? Of course, the president is still in power. His brother, the prime minister, may have stepped down, but their family has
essentially run the country for 2 decades. Should the president resign? Well, that's a controversy because people at Galface, all the youths, of the view that president should resign. That's a view also held outside and by some of the political parties. On the other hand, the Bar Association of the view that the executive presidency should be abolished. They do not mention anything about the president resigning. So there are two different views. I have suggested that once we pass the 21st Amendment, which should restore the original 19th Amendment, strengthening Parliament, strengthening the powers of the Prime Minister, then all party leaders and the president should have a discussion and come to some arrangement on the future course. Do you think the effects of the war in Ukraine have been felt yet in Sri Lanka, or could things get worse in the short term? Our main concern also is that we have not had fertilizer for cultivation, and this coming season, the rice cultivation season, will not have the full production. Therefore, from about August onwards, there's a possibility of a food crisis in Sri Lanka. That's about the time that the global food crisis will also take place, and we have to see how we survive till about March next year. And what is your message, Prime Minister, in the short term to potential international partners that could come to your aid on a week when you've had to miss interest payments due on your debt? Well, we were in default anyway and we didn't have the money to pay. We have to acknowledge that. I feel ashamed about it, but nevertheless, this is reality. We've been engaging our partners and they've responded well. We've been engaging with the IMF, but as you know, it takes time. India has been the quickest to respond. We've had money from them, which has enabled us to carry on. But we think in the next few months, there'll be responses by the other donors. At the moment, would you say it's safe for tourists to come and visit Sri Lanka? Well, those who want to have an exciting time could come here, and maybe they could even take part in the demonstrations. They could hold placards which says for the president of Sri Lanka to go home, or you could hold a placard asking the prime minister of your country to go home. All that is option that's available. Well, I mean, it's good to see you being like-hearted, but it was actually a serious question. I mean, tourism is an important part of any emerging market's income. You're not encouraging people to visit, or are you? I mean, it's a genuine question. We are not discouraging people from visiting, but we understand with the shortage of foreign exchange and some of the demonstration that is going on and the shortage of essentials that they may not visit Sri Lanka at this time. ජාත්‍යන්තර ණය ශ්‍රේණිගත කිරීම ආයතනයක් වන ෆිච් රේටින්ග්ස් ආයතනය ශ්‍රී ලංකාවේ ණය ශ්‍රේණිය C සිට RD දක්වා පහත හෙලා තිබෙනවා. ඒ පසුගිය මාස 18 වෙනිදා සිදු කළ යුතු තිබූ ස්වෛරී බැඳුම් කර එක කූපන් ගෙවීම සඳහා හිමිව තිබූ දින 30ක සමාකාලය නිමාවීමත් සමගයි. ජාත්‍යන්තර ණය ශ්‍රේණිගත කිරීම ආයතනයක් වන ෆිච් රේටින්ග්ස් ආයතනය ශ්‍රී ලංකාවේ ණය ශ්‍රේණිය C සිට RD ශ්‍රේණිය දක්වා පහත හෙලා තිබෙනවා. ඒ අනුව ශ්‍රී ලංකාව මේ වන විට ෆිච් රේටිං C රැඳී සිටින්නේ සීමා කළ ණය පැහැරහැරීමක් හෙවත් රිස්ට්‍රික්ටඩ් ඩිෆෝල්ට් මට්ටමේයි. පසුගිය මාස 18 වෙනිදා සිදු කළ යුතුව තිබූ ස්වෛරී බැඳුම් කරයක කූපන් ගෙවීම සිදු කිරීම සඳහා හිමිව තිබූ දින 30ක සමාකාලය නිමාවීමත් සමග ණය ශ්‍රේණිගත කිරීම පහත හෙලීමට පියවරගත් බවයි ෆිච් ආයතනය නිවේදනය කරන්නේ. මේ අතර ශ්‍රී ලංකාවේ ණය වැඩසටහන සම්බන්ධයෙන් පැවැත්වෙන තාක්ෂණික සාකච්ඡා මැයි 24 වන දිනෙන් අවසන් කිරීමට අපේක්ෂා කරන බව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රකාශක ගැරි රයිස් පවසා තිබෙනවා. වීඩියෝ තාක්ෂණ ඔස්සේ පැවති හමුවකට එක්වෙමින් ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කර ඇත්තේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මෙරට ආර්ථික සංවර්ධනය හා දේශපාලනික තත්ත්වය සමීපව නිරීක්ෂණය කරන බවයි. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රතිපත්තිවලට අනුව ශ්‍රී ලංකාවට උපකාර කිරීමට කැප වී සිටින බවත් මෙරට මුහුණ දී සිටින අර්බුදය කාලෝචිත ලෙස විසඳා ගැනීම සඳහා අදාළ පාර්ශවකරුවන් සමග සාකච්ඡා කරන බවත් ගැරි රයිස් වැඩිදුරටත් පවසා තිබෙනවා. මේ අතර G7 රටවල් නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ ශ්‍රී ලංකාව මුහුණ පා සිටින අර්බුදයෙන් ගොඩ ඒම සඳහා දීර්ඝ කාලීන විසඳුම් සෙවීමට උපකාර කරන බවයි. එමෙන්ම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග අර්ථවත් සාකච්ඡා ඉදිරියට ගෙන යන ලෙසද G7 රටවල් නිවේදනයෙන් ඉල්ලා සිටිනවා. දිවයින පුරා පිරවුම් හලවල පවතින ඉන්ධන තොග සහ ඉන්ධන බෙදා හැරීමේ කාලසටහන පිළිබඳ තොරතුරු හුවමාරු කර ගැනීමේ ක්‍රමවේදයක් මහජනතාවට හඳුන්වා දෙන බව විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර මහතා පවසනවා. ඒ අතර පවතින ගෑස් හිඟය සහ ඊට විසඳුම් සැවීම සඳහා ලිට්‍රෝ ගෑස් සමාගමේ ඉහළ කළමනාකාරීත්වය අද කෝප් කමිටුව හමුවට කැඳවා තිබෙනවා.
ගෑස් රැගෙන ඊයේ දිවෙනට ළඟා වූ නෞකාව අයහපත් කාලගුණ තත්ත්වය හමුවේ මෙවන විටත් උස්වට කියාව තල්දියවත්ත මුහුදු තීරයේ නැංගුරම්ලා තිබෙනවා. ඉන් මේ දක්වා ගෑස් ගොඩබැමේ කටයුතු ආරම්භ වී නැහැ. කෙසේ වෙතත් අද දිනය තුළ ගෘහස්ත ගෑස් සිලින්ඩර 80000ක් පමණ වෙළඳපොළට නිකුත් කරන බව ලිට්‍රෝ සමාගමේ ආරංචි මාර්ග පවසනවා. නමුත් ප්‍රමාණවත් ගෑස් තුක නොමැතිවීමෙන් ප්‍රදේශ රැසක පාරිභෝගිකයින් අදත් අපහසුතාවයට පත් වුණා. එට උදා වෙන ළමයත් අදත් පොලිමේ ඉන්නවා. බලන්න. අමාරු පිටින් තමයි ඇවිල්ලා ඉන්නේ. කවුරුත් නැහැ ගෙදර. ඒ වුණත් ඉතින් ඇවිල්ලා ඉන්න වෙනවා. No solution. මේ ආවේ අද එකමාරට උදේ. 1500 වැඩි ඉන්නවා. නමුත් 300 දෙන්නේ. මේ අතර විවිධ ප්‍රදේශවල ඊයේ මෙන්ම අදත් ඉන්ධන ලබා ගැනීම සඳහා දිගු පෝලිම් දක්නට ලැබුණු අතර ඇතැම් ස්ථානවල මාර්ගාවහිර කරමින් විරෝධතා පැවැත්වුණා. ඉන්ධන ඉල්ලා හොරණ පාරදර ප්‍රධාන මාර්ගය උඩවත්ත මන්සන්ධයෙන් අවහිර කරමින් පිරිසක් ඊයේ දහවල් සිට විරෝධතාවයක නිරත වුණා. අවස්ථා කිහිපයකදී විරෝධතාකරුවන් ඉවත් කිරීමට පොලිසිය සහ යුද හමුදාව කටයුතු කළත් ඒ සාර්ථක වූයේ නැහැ. විරෝධතාව හේතුවෙන් ගමනාගමනයට දැඩි බාධා එල්ල වූ අතර ඊයේ රාත්‍රියේ 8:30ට පමණ හොරණ ප්‍රදේශවාසීන් එක්ව විරෝධතාකරුවන් ඉවත් කළා. මේ අතර ඊයේ උදෑසන සිට ඉන්ධන ලබා ගැනීම වෙනුවෙන් ගොවීන් බෝලි රැගෙන එපාවල ඉන්ධන හල අසල දිගු පෝලිම් වල රැඳී සිටියා. පිරවුම් හලට ඊයේ රාත්‍රියේ ඩීසල් තොග ඇරීමත් සමග ඉන්ධන නිකුත් කිරීම ආරම්භ කෙරුණා. නමුත් බෝලි සඳහා ඉන්ධන නිකුත් කරන්නේ අවසර පත්‍රයට පමණක් බවට ඉන්ධන පිරවුම් හල් හිමිකරු දැනුම් දීමත් සමග ඇති වූයේ උණුසුම් තත්ත්වයක්. ඊට විරෝධය පළ කරමින් ගොවීන් තලාව කැකිනාව ප්‍රධාන මාර්ගය අවහිර කරමින් විරෝධතාවක් ආරම්භ කළා. හිඟුරක් ගොඩ සමුපකාර ඉන්ධන හලේ ඉන්ධන තිබියදී නිකුත් නොකිරීම නිසා ජනතාව හිඟුරක් ගොඩ නගරයේදී ඊයේ විරෝධතාවයක නිරත වුණා. කලල්ගොඩ මන්සන්ධි අවහිර කරමින් පිරිසක් අද උදෑසන ඉන්ධන ඉල්ලා විරෝධතාවක නිරත වූ අතර ප්‍රදේශවාසීන්ගේ මැදිහත් වීමෙන් විරෝධතාකරුවන් විසිරුවා හැරියා. දැන් අපි ඊයේ මධ්‍යම රාත්‍රියේ සිටම ප්‍රවාහන කටයුතු පටන් ගත්තා. ඩීසල් නම් පෙරේද ඉඳන්ම අපි සෑම ඉන්ධන පිරුමක් එතම යවීමට කටයුතු කරා. මේ තදබදය ඉවර වෙන්න දවස් 4ක් 5ක්වත් යයි. ඊට වැඩිය ලොකු ප්‍රශ්නයක් අපි මුහුණ දෙන්න ඉන්නවා මේ වෙනකොට. ඉන්ධන ලබා ගැනීම සඳහා පැය 5ක 6ක පමණ කාලයක් පොලිමේ ඉන්න සිදු වෙලා තියෙනවා. ඒකට හේතුව වෙලා තියෙන්නේ පිටස්තර ආයතනවල සහ ආයතනයේ නිලධාරීන්ගේ වාහන වලට ඉන්ධන ලබා ගැනීම නිසා. ඉතින් ඉන්ධන බෙදා හැරීමේ ජාලය තවත් අඩාල වෙනවා. දිවයින පුරා පිරවුම් හලවල පවතින ඉන්ධන තොග සහ ඉන්ධන බෙදා හැරීමේ කාලසටහන් පිළිබඳ තොරතුරු හුවමාරු කර ගැනීමේ ක්‍රමවේදයක් දින 10කින් මහජනතාවට ලබා දීමට නියමිත බව විදුලි බල හා පෙළ ශක්තිය අමාත්‍ය කාංචන විජේසේකර මහතා ට්විටර් සටහනක් තබමින් සඳහන් කර තිබෙනවා. ඒ අතර සී උපදෙස්වලට පටහැනිව ක්‍රියා කර ඇති බවට කරුණු අනාවරණ වී ඇති පිරවුම්මල් 4ක ඉන්ධන සැපීම ඊයේ සිට ක්‍රියාත්මක වන පරිදි වහාමත් හිටුවීමට පියවරගෙන ඇති බව ලංකා කන්ජු තෙල් නීතිගත සංස්ථාව නිවේදනය කළා. මේ අතර ලංකා IOC සමාගම අද නිවේදනය කළේ එම සමාගමට අයත් ඉන්ධන පිරවුම්හල් වලින් කෑන් බෝතල් ඇතුළු බහලුම් සඳහා ඉන්ධන ලබා දීම වහාම ක්‍රියාත්මක වූ පරිදි අත්හිටුවා ඇති බවයි. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝරළ මහතා ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් තවත් ප්‍රධාන සැකකරුවෙකු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මේ අතර මැයි 9 වනදා ගාලුමෝදුර සහ කොල්ලුපිටිය ප්‍රදේශවලදී ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ඉන්දික අනුරුද්ධ, පවිත්‍රා වන්‍යාරච්චි සහ ඇගේ සැමියා වන කාංචන ජයරත්න මහතාගෙන් ඊයේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැය 5කට ආසන්න කාලයක් ප්‍රකාශ සටහන් කරගෙන තිබුණා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝරළ ඝාතන සිද්ධියට සම්බන්ධ තවත් ප්‍රධාන සැකකරුවෙකු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අද අත්අඩංගුවට ගත්තා.
සැකකරු නිට්ටඹු ප්‍රදේශයේ පදිංචි 29 හැවිරිදි පුද්ගලෙක්. මෙම සැකකරු පසුගිය දින කිහිපය තුළ සංගවී සිටි බවට තොරතුරු ලැබුණා. නමුත් අද දිනේදී ඔහු නිට්ටඹු ප්‍රදේශයේදී අත්අඩංගුවට ගැනුණා. බස් රථ රියදුරක වශයෙන් කටයුතු කරන බවට තමයි දැනට තොරතුරු අනාවරණය වී තිබෙන්නේ. අද දින ඔහු අත්අඩංගුවට ගත්තා. ඒ වගේම මේ සම්බන්ධ ඉදිරි විමර්ශන කටයුතු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් සිදු කරනු ලබනවා. මේ අතර මේ 9 වනදා ගාලුමුදර හා කොල්ලුපිටිය ප්‍රදේශවලදී ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ඉන්දික අනුරුද්ධ පවිත්‍රාවන්‍ය ආරච්චි හා ඇගේ සැමියා වන කාංචන ජයරත්න මහතාගෙන් ඊයේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැය 5කට ආසන්න කාලයක් ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. ජනාධිපතිවරයාට ඉවත් වන ලෙස බල කරමින් ගාලුමෝදර ආරම්භ කෙරුණු ජනාරගලය අද 42 වන දිනේටත් ක්‍රියාත්මකයි. මේ අතර පසුගිය 9 වෙනිදා සිදු වූ කලහකාරී සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශ සටහන් කර ගැනීම සඳහා අර්ලේගහ මන්දිරය අසල විරෝධතාවයේ නිරත නෝඩීල් ගමේ රැඳී සිටි කිහිප දෙනෙකු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් රැගෙන ගොස් තිබෙනවා. ජනාධිපතිවරයාට ඉවත් වන ලෙස බල කරමින් ගාලුමෝදර ජනාධිපති ලේකම් කාර්යාලය ඉදිරිපිට ඇරඹි ජන අරගලයට ඊයේ රාත්‍රියේ ජනතාව පැමිණි අතර එහි දන්සැලක්ද සංවිධානය කර තිබුණා. අරගල භූමියේ ස්ථාපිත කර ඇති ටියර් ගෑස් සිනමා ශාලාවේ ඊයේ චිත්‍රපට කිහිපයක්ම ප්‍රදර්ශනය කෙරුණා. මේ අතර රාත්‍රියේදී අරගල භූමියේ රැඳී සිටින ජනතාව වෙනුවෙන් පුස්තකාල පාසුකම් ලබා දීමටද කටයුතු කර තිබුණේ මෙලෙසින්. අද උදෑසනත් ඇතැම් පිරිස් අරගල භූමියට පැමිණ සිය සහාය පළ කළා. අද අරගලේ ක්‍රියාත්මක වන්නේ 42 වන දිනයට. ඒ රටේ මිනිස්සු මෙච්චර පිරිසක් පීඩාවට පත් වෙච්චි. මේ අතර පසුගිය 9 වෙනිදා සිදු වූ කලහකාරී වාතාවරණය සම්බන්ධයෙන් ප්‍රකාශ සටහන් කර ගැනීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් අද උදෑසන අර්ලේගහ මන්දිරය ඉදිරිපිට පැවැත්වුණු විරෝධතා භූමිය වෙත පැමිණියා. එහිදී වැඩිදුර සාක්ෂි විමසීම සඳහා එහි සිටි පුද්ගලයන් කිහිප දෙනෙක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත රැගෙන යනු ලැබුවා. නෙල්ලි මතකෙන් ගිලිහුණු බ්ලැක් ෂයින් කෙස් කලඹක රහස සන්සිල්ක් බ්ලැක් ෂයින් සමගින් පවතින ආර්ථික තත්ත්වයේ හේතුවෙන් පීඩාවටපත් පවුල් සඳහා සහන සැලසීම වෙනුවෙන් ක්‍රියාත්මක මනුදම් මෙහෙවර සහන වැඩසටහන මොන්රාගල දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් පසුගියදා පැවැත්වුණා. ඩායලොගාසියාට මාස් හෝල්ඩින්ග්ස් හේමාස් සහ සර්වෝදේශ ශ්‍රමදාන ව්‍යාපාරයේ එක්ව මෙම ක්‍රියාන්විතය දියත් කරනවා. දරිද්‍රතාවෙන් පෙළෙන පවුල් ලක්ෂයක් සඳහා වියලි සලක ඇසුරුම් බෙදා දීමේ මනුදම් මෙහෙවර සහන වැඩසටහන යටතේ මොන්රාගල දිස්ත්‍රික්කයේ දෙවන අදියර පසුගියදා මොන්රාගල සර්වෝදය මධ්‍යස්ථානයේදී පැවැත්වුණා. දිස්ත්‍රික්ක 25ම ආවරණය වන පරිදි දෙලිඳු පවුල් වෙනුවෙන් ක්‍රියාත්මක මෙම සහන වැඩසටහන ඩයලොග් ආසියාටා මාස් හෝල්ඩින්ග්ස් හේමාස් CBL සහ සර්වෝදය ශ්‍රමදාන ව්‍යාපාරයේ එක්ව දිවයින පුරා ක්‍රියාත්මක කෙරෙනවා. මේ වෙලාවේ ඇත්තටම මේ වගේ වියලි ආහාර මල්ලක් ලබා දෙනවා කියන්නේ ඒක ලොකුම ලොකු පිටුවහලක් මේ වෙලාවේ මේ අවස්ථාවේදී. සර්වෝදය හා ඩයලොග් මාස් ඒමාස් CBL ආයතනය අරා ඉතා දුෂ්කර ගම්වල ජනතාවට පවුල් වලට මේ වගේ සානාධාර මළු ලබා දීපමට සියලු දෙනාම බොහොම ස්තුතියි කියනවා. ඒත් සමගින් ප්‍රවෘත්ති අවසන්. සුබ දවසක්.